ඒ රෝහල් ගතවීම 4000 ගණනක් වුණාට පසුගිය දින කීපෙම ගම්පහ දිස්ත්‍රික්කයේ රෝගීන්ගේ එකතුව අරගෙන බැලුවොත් 3000 ගණනක එකතුවක් තමයි එන්නේ. එතකොට රෝගීන් 4000 ගණනක් රෝහල් ගත කරලා තිබෙනවා. ඒ බව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය කියනවා. නමුත් ප්‍රකාශයට පත් කරපු දත් එකතු කරලා බලපුවාම ඒ දින ගණන තුල ගම්පහ දිස්ත්‍රික්කයෙන් වාර්තා වෙලා තියෙන්නේ රෝගීන් 3000 ගණනක්. එතකොට කාටද මේ බොරු කරන්නේ? කාවද මේ නොමග යවන්න හදන්නේ? ඒ හින්දා ඉතා පැහැදිලි මෙතන ඉතාම සැලසුම් සහගතව දත් වෙනස් කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වන බව. ඒ වගේම මේ දින 9 ඇතුලේ රෝගීන් ගහන 12555 නමයෙන් බෙදපුවාම එක දවසක් තුල ආසන්න වශයෙන් රෝගීන් 1395ක් වාර්තා වෙලා තිබෙනවා. හැබැයි අපි දැක්කේ නැහැ කිසිම තැනක රෝගීන් 1395ක් පිළිබඳ වාර්තාවක් එනවා. ඒ වගේම අපි දන්නවා පහුගිය අගෝස්තු 5 සිට වාර්තා වෙච්ච රෝගීන්, ඒ කියන්නේ පහුගිය අගෝස්තු 5 වෙනිදා වාර්තා වෙලා තියෙන රෝගීන් ප්‍රමාණය 4900ට වැඩි. ඒ වුණාට හෙළිදරව් වුණේ නිකුත් වුණේ දත් 2669ක් කියලා. අගෝස්තු 6 වෙනිදා ආසාදිතයෙන් 5000ට වැඩි. අගෝස්තු 11 වෙනිදා දක්වා ආසාදිතයෙන් 5000ට වැඩි. එතකොට තොරතුරු නිකුත් වෙලා තියෙන්නේ 3000ට අඩුවෙන් රෝගීන් ප්‍රමාණයක් වාර්තා වුණා කියලා තමයි තොරතුරු හෙළිදරව් වුණේ. මගේ අතේ මේ තියෙනවා, දැන් මම එද්දි විශේෂ තොරතුරක් මට ලැබුණා. මේකේ තියෙනවා 11 වෙනිදා රටේ කරපු समस्त PCR परीक्षण सह एंटीजन परीक्षण मे PCR परीक्षण वलिंग पॉजिटिव वेलातीनो 4175ක් इवागेम रैपिड एंटीजन परीक्षण वलिंग 1239ක් पॉजिटिव वेलातीन तोड़े मे तोरतुरु एकतु करपुहाम 11 වෙනිදා විතරක් 5414ක් पॉजिटिव वेलातीन तोड़े मेकिंग हरी पहेदिली මේ දත්ත වෙනස් කිරීමේ යම් කිසි උත්සාහයක් වැඩපිළිවෙලක් යම් කණ්ඩායමක් විසින් කරගෙන යනවා කියන එක. අපි දන්නවා මේ සිටුේෂන් රිපෝර්ට්ස් හදනවා. ඒවා හදන්නේ බොහොම සීමිත පිරිසක් ළඟ තමයි ඒවා තියෙන්නේ. ඒ වගේම මේ ලැබ් වලින් එන රිපෝර්ට්ස් යනවා. ඒවා යන්නේත් බොහොම සීමිත පිරිසකට. එතකොට මේ ලැබ් රිපෝර්ට් සිටුේෂන් රිපෝර්ට්ස් අරන් බලවුවොත් තේරෙයි අපි මේ කියන ගණන් හරි ගණන් කියලා. මේ මම ඉදිරිපත් කරෙත් එහෙම ලැබ් රිපෝර්ට් එකක්. එතකොට කවුද මේ වැරදි තොරතුරු දෙන්නේ? මොකද්ද මේ වැරදි තොරතුරු දෙන අයගේ පරමාර්ථය? අපි දන්නවා ඉතාලම පැහැදිලිව මේ වැරදි තොරතුරු දීම සඳහා වසංගත රෝග විද්‍යා අංශයේ ඉහළම විශේෂඥ වෛද්‍යවරු දෙදෙනෙක් මේ තොරතුරු වෙනස් කිරීමේ ක්‍රියාවලට සම්බන්ධයි කියලා තොරතුරු වාර්තා වෙලා තිබෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා යුද හමුදාවේ ඉහළ නිලධාරියෙකුත් එකතු වෙලා තමයි මේ තොරතුරු වෙනස් කිරීම කරන්නේ. අපි යුද හමුදාපතිතුමාටත් කියන ඕනේ නම් කවුද මේ ඉහළ නිලධාරියා කියලා යුද හමුදාපතිතුමාට හොයලා බලන්න පුළුවන්. ඒ වගේම අපි දන්නවා මොවුන්ගේ පරමාර්ථය තමයි නිසි දත්ත මත පදනම් වෙලා මේ වැඩපිළිවෙල ඉදිරියට යාම, එහෙම නැත්නම් මේ වැඩපිළිවෙලට ඉදිරියට යාම නැවැත්වීම සහ එහෙම නැත්නම් මේ වැඩපිළිවෙල සම්පූර්ණයෙන්ම අකර්මණ්‍ය කිරීම තමයි මේ තුන් කට්ටුවගේ ඌමනාව වෙලා තිබෙන්නේ. මේ දත්ත වෙනස් කිරීමට දරන උත්සාහය ඇතුලේ අපිට පැහැදිලිව පේන්නේ මේ තුන් කට්ටුවට ඕන වෙලා තිබෙන්නේ මේ සම්පූර්ණ කොරෝනා මර්ධන වැඩපිළිවෙල අකර්මණ්‍ය කිරීමේ ඌමනාව. ඒ වගේම ජනාධිපතිතුමාට මේ දත්ත ඉදිරිපත් වෙන්නේ වැරදි විදිහට නම් ඒ තීරණ ගන්න වෙන්නේ ඒ දත්ත වලට සාපේක්ෂව. Breaking.lk